Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. ඔබ දන්නවා මේ channel එක හරහා මම ඔබට grammar lessons ඒ වගේම එදිනෙදා කතනයට අවශ්‍ය වන ප්‍රායෝගික වාක්‍ය රටා ඊටාම සරලව ඊටාම පැහැදිලිව උගන්වනවා. අද දවසේ ඔබට කියලා දෙන්න සූදානම් වන්නේ can could වගේම එහි අනාගත කාලය. ගොඩක් අය පටල ගන්න අවස්ථාවක් තමයි. හොඳයි, අපි මෙන්න මේ වාක්‍ය ටිකට යමු. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ මට විභාගයේ සමත් වෙන්න පුළුවන් කියලා. පුළුවන් කියනකොට ඔබ දන්නවා අපි භාවිත කරන්නේ can. I can මට පුළුවන්. මට විභාගයේ සමත් වෙන්න පුළුවන්. I can pass the exam. canට පසුව තමයි අපි ක්‍රියාපදේ නොයසේනම් pass කියන ක්‍රියාපදය තබන්නේ. I can pass the exam. මට විභාගයේ සමත් වෙන්න පුළුවන්. හොඳයි, කොහොමද අතීත කාලයෙන් මේ අදහස කියන්නේ මට විභාගයේ සමත් වෙන්න පුළුවන් වුණා කියලා. can පුළුවන් වුණා කියනකොට අපි ගන්නේ could කියන පදය. can පුළුවන්, could කියන්නේ පුළුවන් වුණා. මට විභාගයේ සමත් වෙන්න පුළුවන් වුණා. I could pass the exam. I could pass the exam. මට විභාගයේ සමත් වෙන්න පුළුවන් වුණා. ප්‍රශ්නේ එන්නේ can තුලවත් could තුලවත් නෙවෙයි. මෙන්න මේ ඊගාව වාක්‍ය නිර්මාණය කිරීමේදී කොහොමද අනාගත කාලයෙන් කියන්නේ මට විභාගයේ සමත් වෙන්න පුළුවන් වේවි කියලා. අනාගත කාලයේ මෙන්න මේ අදහස කොහොමද කියන්නේ? මට විභාගයේ සමත් වෙන්න පුළුවන් වේවි. ඔබ වැරදිලාවත් will can භාවිත කරන්න එපා. I will can pass the exam කියන්න එපා. අපි එහෙම භාවිත කරන්නේ නැහැ. මේ අවස්ථාවේදී අපි යොදාගන්නේ will be able to කියන භාවිතය. will be able to ටිකක් දිගයි, කටට හුරු කරගන්න. එතකොට පහසුවෙන් ඔබට කියන්න පුළුවන්කම ලැබෙනවා. will be able to, will be able to. හැකි වේවි, පුළුවන් වේවි කියන හැම අවස්ථාවකදීම ඔබ will be able to භාවිත කරන්න. මට විභාගයේ සමත් වෙන්න හැකි වේවි. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I will be able to pass the exam. I will be able to pass the exam. I can pass the exam. I could pass the exam. I will be able to pass the exam. වර්තමාන, අතීත, අනාගත මේ කාල තුනම ඔබ භාෂාවක් ඉගෙන ගන්නකොට හොඳින් මනසේ තියෙන්න ඕන. හොඳයි, අපි තවත් වාක්‍යයකට යමු. මෙන්න මේ වාක්‍ය බලන්න. ඔවුන්ට තරගය දිනන්න පුළුවන්. ඔවුන්ට මැච් එක දිනන්න පුළුවන්. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? They can win the match. They can win the match. ඔවුන්ට තරගය දිනන්න පුළුවන්. win කියනවා දිනනවා. අපි අතීත කාලයෙන් වාක්‍ය හදමු දැන්. ඔවුන්ට තරගය දිනන්න පුළුවන් වුණා. පුළුවන් වුණා කියනකොට ගන්නේ අපි could. They could win the match. ඔවුන්ට තරගය දිනන්න පුළුවන් වුණා. They could win the match. දැන් කොහොමද කියන්නේ? ඔවුන්ට තරගය දිනන්න පුළුවන් වේවි. නොයසේනම් හැකි වේවි කියලා. අපි භාවිත කරන්නේ will can නෙවෙයි, will be able to. will be able to. They will be able to win the match. They will be able to win the match. ඔවුන්ට තරගය දිනන්න හැකි වේවි. හොඳින් මතක තියාගන්න. ඊටාම සරල භාවිතයක්. හොඳයි, අපි තව උදාහරණ වාක්‍යයකට යමු. මට හොඳ රස්සාවක් සොයා ගන්න පුළුවන්. සොයා ගන්නවට අපි කියනවා find කියලා. F-I-N-D, find, සොයා ගන්නවා. මට හොඳ රස්සාවක් සොයා ගන්න පුළුවන්. I can find a good job. හොඳින් මතක තියාගන්න canට පසුව couldට පසුව අපි ක්‍රියාපදයේ base form එක තමයි තියන්නේ. ක්‍රියාපදයේ කිසිදු වෙනසක් කරන්නේ නැහැ. I can find a good job. මට හොඳ රස්සාවක් සොයා ගන්න පුළුවන්. දැන් ඔබ කොහොමද කියන්නේ? එහි අතීත කාල වාක්‍ය මට හොඳ රස්සාවක් සොයා ගන්න පුළුවන් වුණා. I could find a good job. I could find a good job. මට හොඳ රස්සාවක් සොයා ගන්න පුළුවන් වුණා. දැන් කොහොමද කියන්නේ ඔබ අනාගත කාලයෙන් මට හොඳ රස්සාවක් සොයා ගන්න පුළුවන් වේවි, හැකි වේවි කියලා. ඔබ දන්නව අදහස කියන්න. I will be able to find a good job.
I will be able to find a good job. හොඳින් මතක තියාගන්න පුරුදු වෙන්න වර්තමාන අතීත අනාගත කාලයෙන් අදහස් ප්‍රකාශ කරන්න. හොඳයි අපි තවත් වාක්‍යයක් ගමු. මට අලුත් කාර් එකක් මිලදී ගන්න පුළුවන්. මිලදී ගන්නවා buy. I can buy a new car. I can buy a new car. මට අලුත් කාර් එකක් මිලදී ගන්න පුළුවන්. අතීත කාල වාක්‍ය කොහොමද කියන්නේ? මට අලුත් කාර් එකක් මිලදී ගන්න පුළුවන් වුණා. I could buy a new car. I could buy a new car. මට අලුතෙන් කාර් එකක් මිලදී ගන්න පුළුවන් වුණා. අනාගත කාලයෙන් කොහොමද කියන්නේ? මට අලුතෙන් කාර් එකක් මිලදී ගන්න හැකි වේවි. පුළුවන් වේවි කියලා. I will be able to buy a new car. I will be able to buy a new car. මට අලුත් කාර් එකක් මිලදී ගන්න හැකි වේවි. හොඳයි අපි තව වාක්‍යයකට යමු. අපිට අලුත් නිවසක් හදන්න පුළුවන්. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? හදනවට අපි build කියනවා. We can build a new house. We can build a new house. අපිට අලුත් නිවසක් හදන්න පුළුවන්. අපිට අලුත් නිවසක් හදන්න පුළුවන් වුණා. කොහොමද අතීත කාලයෙන් කියන්නේ? අපි භාවිත කරන්නේ could. We could build a new house. We could build a new house. අනාගත කාලයෙන් කොහොමද කියන්නේ? අපට අලුත් නිවසක් හදන්න හැකි වේවි කියලා. We will be able to build a new house. We will be able to build a new house. හොඳින් මතක තියාගන්න වර්තමාන අතීත අනාගත කාලයෙන් අදහස් නිවැරදිව ප්‍රකාශ කිරීමේ හැකියාව ඔබ සතුව තිබිය යුතුයි. ඉංග්‍රීසියෙන් නිවැරදිව කතා කිරීමට අවශ්‍ය නම්. හොඳයි එහෙනම් අපි තව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.